අයුබෝවන් YouTube අපේ channel එකට ඔයාලව අද ආදරෙන් පිළිගන්නවා. අද අරන් ආවේ අපි eBay dropshipping සම්බන්ධව කරන් යන පාඩම් මාලාවේ 10 වෙනි පාඩම. පහුගිය දවස් ටිකේ eBay dropshipping ගැන videos දැම්මේ නැහැ. ඔක්කොම business ideas ගැන විතරයි දැම්මේ. අද අපි දැන් පියවරෙන් පියවර අපි දැන් ඇවිල්ලා තියෙන්නේ account එක හදාගන්න තැන ඉඳන් මුලින්දම් අපි හරි විදියට කරන් ඇවිල්ලා තියෙන්නේ. අපි පළවෙනි item එක ලංකාවෙන් අරින විදිහ ඒ සේරම ගැන කියලා දීලා තියෙන්නේ. එතකොට අපි දැන් අද කරන්න ඕන වීඩියෝ එක තමයි මේ SellarHub එක ගැන කියලා දෙන එක. ඒ කියන්නේ SellarHub එක කියන්නේ අපේ item එකක් buy වුණාට පස්සේ, ඒ කියන්නේ customer කෙනෙක් දැන් අපි item එක දැම්මට පස්සේ customer කෙනෙක් eBay එකේ අපේ item එක මිලදී අරගත්තට පස්සේ අපි ඊළඟට මොකද්ද කරන්න ඕන කියන එක ගැන තමයි අද කියන්නේ. එතකොට අපි මේකෙදි මේ පළවෙනියටම අපි කරගන්න ඕන අපේ item එකක් customer කෙනෙක් buy කරාට පස්සේ අපි SellarHub කියන එක active කරගන්න ඕන. එතකොට මේ SellarHub active කරගන්නවා කියන්නේ ඒක මහ ලොකු දෙයක් නෙමෙයි, පොඩි දෙයක් තියෙන SellarHub එක active කරගන්නවා කියන්නේ. ඒක ඔයාලට පුළුවන්, ඔයාලට දැන් මෙතනින්ම වුණත් මේක කරගන්න පුළුවන්. මේ eBay එක ඇතුලේදී වුණත් ඔයාලට තියෙන මෙතන මේ help and contact කියන තැනට යන්න. එතන ගිහිල්ලා මෙතන ගිහිල්ලා SellarHub කියලා ගහපුවමත් මෙතෙන්ට එනවා. මේ SellarHub එක active කරගන්න මෙතෙන්ට එනවා. දැන් මගේ මෙහෙම ඇවිල්ලා නැහැ, මගේ active වෙලා තියෙන ඉඳ ඔයාලගේ මුලින්ම එනවා. එතනිනු SellarHub active කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට SellarHub active කරගන්න පුළුවන් කෙලෙම Google එකට ගියා eBay SellarHub කියලා search කරන්න, search bar එකේ ගහන්න. පළවෙනියට මෙනවා eBay SellarHub එක. ඒක ඇතුළට ඒක click කරලා ඇතුළට යන්න. ඇතුළට යද්දී ඔයාලට email එකයි password එකයි දෙන්න ඕන වෙනවා. දැන් මගේ හැම දෙන්න ඕන වුණේ නැහැ, මම කලින් active කරලා තියෙන හින්දා මේ account එකෙත්. එතකොට මගේ මෙහෙම මේ විදිහට කෙලින්ම ඇතුළට එනවා. ඔයාගේ හැම එන්නේ නැහැ. ඔයා මුලින්ම අර විදිහට මේ email එකයි password එකයි ගහලා ගියාට පස්සේ එතකොට SellarHub කියන එක active. ඔච්චරයි SellarHub කියන්නේ. ඊට පස්සේ අපි බලමු මේ SellarHub එකෙන් අපිට පළවෙනි order එක ආවට පස්සේ කොහොමද මේකට එන්නේ කියලා. දැන් මේ SellarHub කියක කියන්නේ ඔයාගේ eBay එක ඇතුළෙම තමයි ඔයා මේ ඉන්නේ. ඒ කියන්නේ දැන් මෙතන මේ eBay home එකට click කරපුවාම කෙලිම ඔයාගේ eBay එක ඇතුළෙම තමයි මේ ඔයා ඉන්නේ. ඔයා දැන් eBay එක ඇතුළේ ඉඳන් SellarHub එකට යනවා නම්, දැන් ඒ කියන්නේ SellarHub active කරාට පස්සේ යනවා නම් ඔයා කෙලිම මෙතන ඔයාගේ මේ දකුණු අත පැත්තේ තියෙනවා my eBay කියලා. එතනට එතන ගිහිල්ලා එතන යට තියෙනවා සෙලින් කියලා. මේ සෙලින් කියන එක මේ සෙලින් SellarHub active කරන්නේ නැතුව මේ සෙලින් කියන එක ගියාට ඔයාට මේක පෙහෙම පෙන්වන්නේ නැහැ. SellarHub එක active කරාට පස්සේ ඔයා සෙලින් කියන එක මෙහෙම click කරපුවාම ඔයාව මේක SellarHub එකට ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මම අර කියපු විදිහට SellarHub active කරගෙන එන්න ඕන. හරිද? එතකොට මේක තමයි SellarHub කියන එකේ ඉන්ටර්ෆේස් එක. එතකොට මේකෙදි තියෙනවා අපිට ඕන කරන හැම විස්තරයක්ම මේකෙදි තියෙනවා. හරිද? එතකොට තව දෙයක් මතක තියාගන්න, ඔයාට පළවෙනි order එක ආපුවාම ඔයාගේ email එකට message එකක් එනවා මේ customer කෙනෙක් ඔයාගේ item එක මිලදී ගත්තා කියලා. හරිද? ඊට පස්සේ ඔයාගේ eBay එකේ notification වලටත් message එකක් එනවා customer කෙනෙක් item එක මිලදී ගත්තා කියලා. ඊළඟට ඔයාගේ PayPal එකටත් message එකක් එනවා ඔයාගේ item එක කස්ටමර් කෙනෙක් මිලදී අරගෙන PayPal එකට සල්ලි ගෙව්වා කියලා. හරිද? ඒක ඔළුවේ තියාගන්න. ඊට පස්සේ මේ SellarHub එකට ඇවිල්ලා බලන්න. දැන් SellarHub එක ඔයා හොඳට මතක තියාගන්න, ඔයා item එකක් විකුණන්න දාන්නේ නැතුව SellarHub එක active කරන්න යන්න එපා. හරිද? item එකක් විකුණන්න දැම්මට පස්සේ SellarHub එක active කරලා තියාගන්න. හරිද? ඊට කලින් කරන්න යන්න එපා. නිකන් එහෙම කරන්න ගියොත් ඒක නිකන් මේ ඉල්ලන් කෑ වගේ වැඩක් වෙනවා. ඒ කියන්නේ දැන් අපි බය මේ එක item එකක්වත් විකුණන්න දාන්න නැතුව මේ SellarHub එක active කරන්න යන්න එපා. item එකක් විකුණන්න දැම්මට පස්සේ SellarHub එක active කරගන්න. හරිද? ඊට පස්සේ දැන් මේකට ආවට පස්සේ ඔයාට මේ උඩින් තියෙනවා මෙන්න මේ මෙතන තියෙනවා මේ task කියලා එකක්. හරිද? මේ task කියන එක හරි වැදගත්. ඔයා eBay එකේ selling පටන් ගත්තට පස්සේ මේ task එක හැමදාම බලන්න. මේකට එනවා messages. හරිද? මේ messages ගොඩක් අය බලන්නේ නැතුව ඉන්න වෙලාවල් තියෙනවා. නමුත් මේ message මේ task එකට එන message හැමදාම බලන්න. හරිද? එතකොට මේ task එකට එනවා ඔයාගේ දාපු listing එකේ මොකක් හරි අවුලක් තියෙනවා නම්. එහෙම නැත්නම් ඔයා AliExpress එකෙන් හරි මොකකින් හරි ගත්තු photos වල link මොනවා හරි තියෙනවා නම් අන්න ඒ දේවල් ගැන කියලා eBay එකෙන් ඔයාලට මේ task එකට message එකක් එනවා. ඒ කියන්නේ suspend කරන්න කලින් ඔයාට මේ දේවල් හදාගන්න කියලා එවන්නේ. ඉතින් ඔයාලා ඒක බලන්නේ නැතුව හිටියොත් එහෙම ඔයාලව suspend කරනවා. මොකක් හරි වැරද්දක් තිබ්බොත් එහෙම මොනවා හරි වැරදි තිබ්බොත් මෙන්න මේ task කියන එකට එනවා. හරිද? ඊට පස්සේ ඔයාලට මේ උඩම තියෙනවා මෙන්න මෙතන මේ orders කියලා එකක් තියෙනවා. අන්නේ orders යටතේ පළවෙනියටම තියෙන්නේ awaiting payment කියන එක.
හරිද? එතකොට එවේටින් පේමන්ට් කියන්නේ කස්ටම තාම සල්ලි ගෙවලා නැහැ මේකට. හරිද? මේ එවේටින් පේමන්ට් කියන එක ක්ලික් කරලා ඇතුළට ගියහම තියෙන්නේ කස්ටම තාම සල්ලි ගෙවලා නැහැ. නමුත් අයිටම් එක බයි කරනවා කියලා තියෙන්නේ. මේක බොහෝ දුරට වෙන්නේ ඔක්ෂන් ස්ටයිල් එකට අයිටම් දැම්මහම. ඒ කියන්නේ අපි ඔක්ෂන් ස්ටයිල් එකට අයිටම් දැම්මහම අපිට බිඩ් නේ දාන්නේ. මේ බිඩ් එක වින් කරලා තියනවා කියලා කස්ටම කෙනෙක් මේකෙදි පෙන්නනවා. නමුත් කස්ටම තාම අපේ PayPal එකට සල්ලි ගෙවපු නැති ඒවා තමයි මේ එවර්ටින් පේමන්ට් යටතේ තියෙන්නේ. හරිද? ඊළඟට තියෙන්නේ එවර්ටින් ෂිප්මන්ට් කියන එක. හරිද? මෙන්න මේ මේක ක්ලික් කරලා ඇතුළට ගියාම තියෙන්නේ කස්ටම සල්ලි ගෙවලා ඔයා තාම මේක ෂිප් කරලා නැහැ. ඒ කියන්නේ ඔයා තාම මේක පෝස්ට් කරලා නැහැ. ඩිරෙක්ට් ෂිපින් නම් පෝස්ට් කරලා නැහැ කියන එක තමයි කියන්නේ. කස්ටම සල්ලි ගෙවලා තියෙන්නේ PayPal එකට. හරිද? ඊළඟට තියෙන්නේ paid and shipped. ඒ කියන්නේ කස්ටම සල්ලිත් ගෙවලා ඔයා අයිටම් එක දැන් ෂිප් කරලා තියෙන්නේ. හරිද? ෂිප් කරලා තියනවා කියන්නේ ඔයා අයිටම් එක දැන් ලංකාවෙන් ගන්නවා නම් පෝස්ට් ඔෆිස් එකෙන් දාලා තියෙන්නේ. ට්‍රැකින් නම්බර්ස් උත් දැන් eBay එකට දීලා තියෙන්නේ. යන්නේ ඒවා තමයි මෙතන පෙන්නන්නේ paid and shipment කියලා. මේක ක්ලික් කරලා ඇතුළට යන්න ඕන. මම දැන් මෙතන ඇතුළට යන්නේ නැහැ. ඊළඟට cancellation කියන්නේ මේ ඔයාගේ අයිටම් එකක් කවුරු හරි buy කරලා ඒක cancel කරපුවා තමයි මෙතන පෙන්නන්නේ. ඒ කියන්නේ ඒ cancel කරපුවා තමයි මෙතන පෙන්නන්නේ. හරිද? ඊළඟට මේ returns මොන හරි ඔයාගේ අයිටම් එක අවුලක් වෙලා ඔයාගේ අයිටම් රිටර්න් කරන්න වෙලා නම් අන්න ඒ රිටර්න්ස් කියන එකේදී ඒවා පෙන්නනවා. ඊළඟට cases මොන හරි කස්ටම කෙනෙක් කේස් එකක් ඕපන් කරලා නම්, ඒ කියන්නේ ඔයා මොකක් හරි දැන් අයිටම් එක යවද්දී අයිකු අයිටම් එක මගදී කැඩිලා මොන හරි වෙලා නම් කස්ටම කේස් එකක් දානවා eBay එකට දානවා මෙයාගේ මං ගත්ත අයිටම් එකේ මෙහෙම වෙලා තියෙනවා කියලා. අන්න ඔය වගේ cases තමයි මෙතෙන්ට එන්නේ. හරිද? මේ shipping label කියන එක දැන් එච්චර වැදගත් නැහැ. ඒ කියන්නේ ඉස්තර නම් ඕන වුණා, දැන් shipping label කතාව ඕන නැහැ. හරිද? එතකොට අපිට මෙතනදී වැදගත්ම දේ තමයි මේ awaiting shipment කියන එක. හරිද? කස්ටම කෙනෙක් පළවෙනි වාගේ ওই item එක buy කරපුවාම අපි යන්න ඕන මෙන්න මේ awaiting shipment කියන එක ක්ලික් කරලා ඇතුළට යන්න ඕන. දැන් මේ awaiting shipment කියන එක ක්ලික් කරලා ඇතුළට ගියාම ඔයාලගේ ඇවිල්ලා තියෙන orders ඔක්කොම ටික මෙතන පෙන්නනවා. ඒ කියන්නේ ඔයා eBay එකට දාපු item මිනිස්සු buy කරපුවාම ඒ orders ටික තමයි මෙතන පෙන්නන්නේ මේ awaiting shipment කියන එක ඇතුළට ගිහපුවාම. මේ විදිහට තමයි ඒක එන්නේ. එතකොට ඔයාලා මෙතනදී හොඳට බලන්න මේ order details කියලා තියෙන්නේ. අන්නේ order details කියන එක යට තියෙනවා මෙන්න මේ විදිහට අංක පේළියක්. හරිද? අපි කරන්න ඕන අන්නේ අංක පේළිය උඩ click කරන්න ඕන. හරිද? අන්නේ ඒක උඩ ඔයා click කරන්න මේ ඔයාගේ address මේ කියන්නේ item එක buy වුණාට පස්සේ awaiting shipment ගියාට පස්සේ මෙන්න මේක උඩ click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාව එනවා මෙන්න මේ විදිහේ interface එකට එන්නේ. එතකොට මෙතන තියෙනවා ඔයාගේ item එක මිලදී ගත්තු මිනිස්සයාගේ හැම විස්තරයක්ම මෙතන තියෙනවා. හරිද? මෙතන දැන් වම් පැත්තේ තියෙනවා මේ බයගේ නම තියෙනවා. හරිද? ඊළඟට email එක. මේ email එක දවස් ගානකින් මැකිලා යනවා. ඊළඟට ෆෝන් නම්බර් එක තියෙනවා කස්ටම එක. ඊළඟට ඔයාගේ අයිටම් එක buy කරපු දිනේ තියෙනවා. එතකොට සල්ලි PayPal එකට ගෙවපු දිනේ තියෙනවා. ඊළඟට මේ දකුණු පැත්තේ එද්දි මෙතන shipping details කියලා තියෙනවානේ. එතකොට මෙතන තියෙනවා මෙයාගේ ship to මේ කොහෙටද ship කරන්න ඕන කියන එක සම්බන්ධව. එතකොට එයාගේ address එක තියෙනවා, street එක තියෙනවා, city එක තියෙනවා. එතකොට ship code එක තියෙනවා, province එක තියෙනවා, country එක තියෙනවා. හරිද? දැන් මිනිහෙකුට item එකක් යවන්න ඔච්චරයි ඕන වෙන්නේ. ඒ කියන්නේ මෙතන eBay එකෙන් ඔයාලට ඒවා ඔක්කොම වෙන් වෙන් කරලා දීලා තියෙනවා. ප්‍රොවින්ස් එක, ෂිප් කෝඩ් එක, ඒ සෙට් එකම ඔයාලට දැන් මෙතන දීලා තියෙනවා. ඔයා මේක ඩිරෙක්ට් ෂිපින් කරනවා නම් මේක මේ විදිහට ගිහිල්ලා මේ විදිහට අරගෙන අතින් ලියලි වරලා පෝස්ට් ඔෆිස් එකෙන් දාන්න පුළුවන්. එහෙම නැත්නම් AliExpress එකෙන් මේක ඔයා මේක යවන item එක යවනවා නම් ඒක ගිහිල්ලා මේ දීලා තියෙන විස්තර ටික AliExpress එකට ගිහින් දුන්නට පස්සේ AliExpress එකේ වෙලෙන්ද ඔයාගේ කස්ටමර්ට බාණ්ඩ යවනවා. එතකොට ඒකෙන් තමයි අපිට එතකොට අපිට ලාභය ගන්න පුළුවන්. හරිද? මම ඒව ගැන නම් කලින් කියලා දුන්නනේ. මේ දැන් මේ තරම් දුර ආපු කට්ටියට ඒක ආයෙ කියන්න ඕනේ නැහැ. ඉතින් ඔච්චරයි SellarHub කියලා කියන්නේ. මම ඒක ඔයාලට අලි එකෙත් ඒක මම ඔයාලට නිකන් පෙන්වන්නම් කොහොමද කරන්නේ කියලා. දැන් මෙතන ඔයාලට පැහැදිලිනේ මේ ටික කොහොමද වෙන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට මේ ඕන කරන විස්තර ඔක්කොම ටික මේ SellarHub එක ඇතුලේ තියෙනවා. හරිද? මේ SellarHub එකේදී අපිට වැදගත් වෙන කරුණු වල තියෙන්නේ සාමාන්‍ය දැන් අපිට මේ වෙලේ අත්‍යවශ්‍යම කරුණු වල තියෙන්නේ ඒ ටික තමයි. තව දේවල් ගොඩක් මේක ඇතුළේ තියෙනවා කරගන්න පුළුවන්. දැන් අපි බැලුවේ orders යටතේ තියෙනවා ටික. ඊළඟට මේ listing එක කියලා තියෙනවා මෙතන උඩ.
ඒ අතට තියෙනවා මෙතන මේ වෙලාවේ ඔයාගේ ඇක්ටිව් ලිස්ට්ලින් කොච්චරක් තියෙනවද කියලා. ඒ කියන්නේ මේ වෙලාවේ ඔයාගේ විකුණන්න දාලා තියෙන අයිටම් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට අන්සෝල්ඩ් වෙච්ච ඒවා විකුණුන්නේ නැති අයිටම් බලා ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා ඔයා ලිස්ට්ින් එක දාන්න ගිහින් මග නවත්වපුවා ගැන. එතකොට ඔයා ෂෙඩියුල් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයා ලිස්ට්ින් එක දාලා උදේ 7ටද 8ටද මේක දාන්න ඕන කියලා මේ ෂෙඩියුල් කරලා තියෙනවා. එතකොට එන්ඩඩ් ඒවා තියෙනවා. ඒ කියන්නේ ඉවර වෙච්ච ඒවා විකුණිලා ඉවර වෙච්ච ඒවා ගැන තියෙනවා විස්තර. ඊළඟට මෙතන මේ පර්ෆෝමන්ස් එකට එතන මෙතන තියෙනවා සමරි එක ඔයාගේ හරිද? එතකොට මෙතනින් ඔයාගේ බලා ගන්න පුළුවන් ට්‍රැෆික් කොච්චරක් ඔයාට හැදිලා තියෙනවද කියලා. ඔයාගේ සෙලර් ලෙවල් එක බලා ගන්න පුළුවන්. අර ටොප් රේට් ටොප් රේට් සෙලර්ද එහෙමෙන් බලා ගන්න පුළුවන්. අපිට තාම ටොප් රේට් සෙලර්ලා වෙන්න බෑ ඔයාලට. ඒක ටොප් රේට් සෙලර් කෙනෙක් වෙනවා කියන්නේ ඒකට බලපාන හේතු කීපයක් තියෙනවා. ඒකට බලපාන හේතු තමයි ඔයා හරි වෙලාවට ට්‍රැකින් නම්බර්ස් දෙනවා නම්, හරි හැන්ඩ්ලින් ටයිම් වලට අයිටම් එක යවලා තියෙනවා නම්, අන්න ඒ වගේ දේවල් එක්කලා ඔයාට සාමාන්‍යයෙන් අයිටම් 50ක් විතර යද්දි වුණත් මේ ටොප් රේට් සෙලර් කියන එක ගන්න පුළුවන් ඔයා හරි විදිහට වැඩේ කරගෙන ගියොත්. හරිද? ඊට පස්සේ මෙතන පේමන්ට් සම්බන්ධව බලා ගන්න පුළුවන්, සමරි එක බලා ගන්න පුළුවන්. හරිද? රිසර්ච් ඒ හැම දෙයක් ගැනම මේ සෙලර් හබ් එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඔයාට මෙතනින් එහාට වැදගත්ම දේ තමයි සෙලර් හබ් එක. ඔයා අයිටම් විකුණන්න දැම්මට පස්සේ දවස ගානේ සෙලර් හබ් එකට ඇවිල්ලා මම අර කීප විදිහට ටාස්ක් එක බලන්න හැමදාම ටාස්ක් එකට eBay එකෙන් මැසේජ් එවලා තියෙනවා. මේක ඔයාගේ හොඳම යාළුවා තමයි මේ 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 මෙන්න මේ සෙලර් හබ් කියන එක. ඔයා වෙනුවෙන් බඩු විකුණන වෙළෙන්දෙක් විදිහට තමයි සෙලර් හබ් එක අපිට හඳුන්වන්න පුළුවන්. එතකොට මේක යටට ගියාම ඔයාට පෙන්නනවා මේකේ තියෙනවා මේ මේ මගේ අලුත් account එක. මේකේ මම item මුකුත් දාලා නැහැ. එක item එකයි දාලා තියෙන්නේ. එතකොට දවස් 90කට කලින් විකිනිච්ච item ගැන මේකේ පෙන්නන්නේ නැහැ. මෙතන පෙන්නනවා ඔයාගේ last 7 days last 31 days කියලා ඔයාගේ මේ මේ සෙල්ස් වෙච්ච විදිහ ගැන සම්බන්ධව පෙන්නනවා. හරිද? එතකොට මෙතන මෙතන මේ order සැටතෙත් ආයේ මේ යටින් පෙන්නනවා awaiting shipment අනම්මනම් ඒ විස්තර ටික තියෙනවා. ඒව ගැනත් ඔයා නිකන් බලාගෙන බලාගෙන යන්න. ඊළඟට ඔයාගේ ට්‍රැෆික් එක මෙතන පෙන්නනවා. ඊළඟට මෙතන ඔයාගේ ෆීඩ්බැක් සම්බන්ධව පෙන්නනවා. ඊළඟට සෙලර් ලෙවල් එක සම්බන්ධව ඔයාලට මෙතනින් කියලා දෙනවා. තව මේ විදිහට යටට යද්දි තව තව දේවල් තියෙනවා. මෙතනින් ඔයාලගේ ලිමිට් එක පෙන්නනවා. ඒ කියන්නේ අයිටම් කීයක් දාන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ පළවෙනියටම ඔයාට අයිටම් දාන්න පුළුවන් සාමාන්‍යයෙන් අයිටම් 10ක් තමයි eBay එකෙන් දෙන්නේ. ඒ 10 ඔයා හරි විදිහට අර හැන්ඩ්ලින් ටයිම් වලට හරි ටයිම් වලට ඒවා කරපුවාම ඊළඟට ඔයාලට එනවා මේක දාන්න. ඊට පස්සේ එනවා ඔයාට ඔයාගේ ලිමිට් එක වැඩි කරලා දාන්න පුළුවන් වෙන විදියට. හරිද? දැන් මගේ මේ account එකත් ටිකක් පරණ account එකක්. මම මගේ අනිත් account එක 2017 පටන් ගත්තේ. ඒ පටන් ගන්න යද්දී මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් කියලා මම 2018 ආයේ account එකක් ඇදුවා. මේක තාම ඉතින් මගේ account එකේ ප්‍රශ්නයක් වුණේ නැහැ. ඒ හින්දා මේකෙන් මම මුකුත් දාලා නැහැ. නමුත් මම මේකේ feedback හදාගෙන තියෙන්නේ 12ක්. හරිද? ඔයාට පේනවා ඇති මෙන්න මේ කහපාට තරුව. සාමාන්‍යයෙන් eBay එකේ item විකුණන්නේදී මෙන්න මේ කහ තරුව ගාවටවත් එන්න ඕන. කහ තරුවක්වත් තියෙන්න ඕන. ලොකු ලොකු අයියලා එක එක දේවල් කියයි එහෙම ඕනේ නැහැ අර එහෙම ඕනේ නැහැ කියලා. නමුත් කෙනෙක් අයිටම් එක මිලදී ගන්නෙද්දී ඔයාගේ ෆීඩ්බැක් අනිවාර්යයෙන්ම බලනවා. දැන් මම ඔයාට කිව්වා එහෙම කරන්න කියලා, මම මේ කහතරුවට එන්න කියලාම කිව්වේ නැත්නම් මම දන්නවා අපේ අයට ඉවසීම අඩුයි. එයාලා කරන්නෙම ලේසියෙන් කරන්න බලන හින්දා මම ඒ ගැන කිව්වේ නැත්තේ. ඊට කලින් මම කියලාත් ඇති සමහරට මේ සාමාන්‍යයෙන් ෆීඩ්බැක් 10ක් ආවට පස්සේ තමයි මේ කහතරුව හම්බෙන්නේ. මම ඔයාට ඒ ගැනත් පෙන්නන්නම් කොහොමද මේ තරු දෙන්නේ කියන එක සම්බන්ධව. eBay එකේ තරු හම්බෙන්නේ කොයි විදිහේ මේ සෙලර්ස්ලාට කියලාද කියලා එක බලන්න ඔයාට පුළුවන්. ඔයා මේක ගහන්න eBay sellers star කියලා. sellers star rating කියලා Google එකේ ගහන්න. එතකොට එනවා මෙන්න මේ විදිහක්. ඒක images වලට යන්න. එතකොට ඔයාට පේනවා ඇති මේ වගුවේ මෙන්න මේ yellow yellow මේ තරුව හම්බෙන්නේ සාමාන්‍යයෙන් feedback 10ක් 50ත් අතර 10ත් 49ත් අතර අයට තමයි. කහපාට තරුව හම්බෙන්නේ නිල් පාට තරුව තියෙන අය 50 99 අතර අයට. හරිද? ඒ විදිහට තමයි මේකේ මේ තරුව හම්බෙලා තියෙන්නේ eBay එකේ ඔයාලගේ නමට කෙලින්. හරිද? එතකොට මේක යටටම ආපුවම ඔයාලට පේනවා ඇති මෙන්න මේ වල්ගා තරුවක් වගේ තියෙන ඒවා. ඒවා තමයි top rate sellers ලාගේ තියෙන ගොඩක් මේ මේ ඒකෙත් තියෙන එක එක දේවල්. මේක ඔයා ඒක අරගෙන බලන්න කොහොමද වෙන්නේ කියන එක. මේ මම නිකන් මේක කියලා දුන්නේ. අපි සාමාන්‍යයෙන් මම කියන්නේ sellers පටන් ගද්දි අපි මෙන්න මේ කහපාට තරුවටවත් ඇවිල්ලා නම් තියෙන්නට ඕන. අපි දැන් direct shipping කරා, direct shipping කරලා IT කරා, එතකොට item sell කරා. මේ සේරම දැන් අපි දැනට කරලා තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ
අපි දැන් මේක හදාන්නේ drop shipping කරන්නනේ. ඊළඟින්ද ඊළඟට මම ඊළඟ item එකේ ඉඳන් drop shipping කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව පැහැදිලි කරන්නම්. AliExpress එකේදී අපිට drop shipping කරද්දී AliExpress එකේ photo නිකන්ම download කරගන්න බෑ. එතකොට අපි හොඳ seller කෙනෙක්ව තෝරගන්න ඕන. ඒව තෝරගන්නේ කොහොමද? ඒ සම්බන්ධව මම ඊළඟ වීඩියෝ එකේදී වීඩියෝ එක ගේනවා. Drop shipping අපි එදාට තමයි පටන් ගන්නේ. අපි මේ වෙනකම්ම කරන් ආවේ eBay drop shipping කරන්න කලින් සිද්ධ කරන්න ඕන දේවල් සම්බන්ධව direct shipping කරලා තමයි drop shipping කරන්න ඕන. සමහරු එහෙම නැහැ කියයි. මම නම් කියන්නේ එහෙම තමයි කරන්න ඕන. මගේ අත්දැකීම් එක්කලා මමට මිනිස්සු හම්බෙච්ච මගේ කරන මිනිස්සුත් එක්කලා මගේ තියෙන ගනුදෙනුත් එක්කලා මම නිර්දේශ කරන්නේ මුලින්ම direct shipping item 3ක්වත් දාලා තමයි drop shipping වලට යන්න ඕන. ඒව ගැන මම කලින් videos වලදී පැහැදිලි කරා. එතකොට ඔයා මුලින්ම දැන් මේ key tag එක ගන්නම්. ඊළඟට drop shipping පටන් ගත්තට පස්සේ අලියෙකනොත් පළවෙනි item එක දෙවෙනි item එක key tag එකක් වගේ එකක් තෝරලා තමයි දාන්නට ඕන. හරිද? ඒ ගැනත් ඒ දේවල් ගැනත් එක්කලා ඊළඟ video එකේදී මම drop shipping ගැන කතා කරන්නම්. Drop shipping පටන් ගන්න අපි ඊළඟ video එකේ ඉඳන්. අද 10 වෙනි video එක 11 වෙනි video එකේ ඉඳන් තමයි drop shipping ගැන කතා කරන්නේ. ඉතින් ඔයාලට දැන් seller hub කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධව පැහැදිලි ඇති. ආ තව දෙයක් තියෙනවා කියන්න ඕන. මේ සමහර අයගේ address එනවා සමහර customers province එක දෙන්නේ මේ කෙටියෙන් තමයි දෙන්නේ. කියන්නේ අකුරු තුනක් අකුරු දෙකක් වගේ තමයි දාන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් NW WPG කියන දෙන්නේ province එක. දැන් අපි බස්නාහිර බලාදෙන අපි දෙන්නේ western province කියන එකට WP කියලා. අන්න ඒ වගේ customers ලා ඉන්නවා. එයාලා දෙනවා අන්න ඒ විදිහට කෙටියෙදුම. ඉතින් ඒ කෙටියෙදුම අපිට address එකට දාලා යවන්න බෑ. AliExpress එකෙන් හරි මේ SL post එකෙන් හරි යවද්දී ඒ නිසා අපි ඒක ඒ province එක බලලා province එක හරියටම දාලා තමයි යවන්න ඕන. ඒක ගැනත් මම ඊළඟ video එකේදී හරියටම කියලා දෙන්න. ඉතින් එතකොට දැන් seller hub ගැන වට පැහැදිලි. ඒ හින්දා අදට video එක ඉවරයි. ඊළඟ video එකේදී හම්බෙමු. හැමෝටම ජය වේවා.